ඇත්තටම ඊයේත් හවස වෙනකම්ම හවස ඉඳන් රෑ වෙනකම්ම හොඳටම වැස්ස. අපි අම්මලාගේ ගෙදර ගිහිල්ලා ඉද්දිත් හොඳටම නෑවා. ඉතින් අද ගමනක් යන්න හිතේ තිබුණට ඇත්තට මේ ගමන යන එක කන්ෆර්ම් තිබුණේ නැහැ මේ වැස්ස හින්දා. ගිය සතියේත් යන්න try කරා. ගිය සතියේ දුෂාන්ට වුණා. කොහොම හරි ගිය සතියේත් යන්න බැරි වුණා. හැබැයි දැන් මේ වැස්ස හින්දා මේ සතියේත් යන එක පොඩ්ඩක් බ්‍රේක් වෙන තත්ත්වයක් තමයි තියෙන්නේ. හැබැයි අද උදේ හැරෙනකොට හොඳටම ඉර පායලා වැහි ගතියක් නැහැ. අපි කලින් හිතාගෙන හිටියේ උදේ 6:00ට විතර යනවා කියලා ගෙදරින්. ඒ වුණාට දැන් අද යන කන්ෆර්ම් එකක් තිබුණේ නැහැ. ඒ හින්දා බලපුවාම අපි හැරෙනකොටත් 6:00 තමයි. කොහොම හරි හොඳටම එළිය වැටලා තියෙනවා. වැහි ලකුණක් නැහැ. අදත් නොගියොත් ඊළඟ සතියකට ෂුවර් නැති හින්දා දුෂාන්වත් බලෙන් වගේ ඇහැරගෙන අද අපි පොඩි ගමනක් යන්න පිටත් වෙන්න තීරණය කළා. මේ ගමන අපි මේට කලින් වෙඩින් එකෙන් පස්සේ ගමන් කීපම ගිහින් තියෙනවා අපි දෙන්න. හැබැයි ඔයාලව අපි එක්කගෙන ගිහින් නැහැ. ඇත්තටම මේ අපේ ගෙදර ඉඳන් බැලුවොත් කිලෝමීටර් 100කට විතර එහා තියෙන ඩෙස්ටිනේෂන් එකක්. කුරුණෑගල ඉඳන් කිලෝමීටර් 30කින් වගේ තමයි තියෙන්නේ. මේක ඇවිල්ලා මිනි වර්ල්ඩ් සෙන්ඩ් එකක්. මෙතෙන්ට මේ වෙද්දි ගොඩාක් අය ඇවිල්ලත් ඇති. තාම එන්න ආසාවෙන් අයත් ඇති. ඉතින් මේ තියෙන්නේ කුරුණෑගල ඉඳන් මාතලේ දිස්ත්‍රික්කයේ අතර තියෙන බෝඩර් එකක තියෙන view point එකක්. ඇත්තටම මේ හුලංගල ඇත්තටම මෙතෙන්ට කුරුණෑගල පැත්තේ ඉඳන් එන අයට කුරුණෑගල ඉඳන් ඉබ්බාගමුව පහු කරලා එනකොට රිදීගම පාරේ දකුණු පැත්තට දිගටම එන්න ඕනේ. ඒ එනකොට දොඩංගස්ලන්ද පහු වෙනවා. ඊට පස්සේ දොඩංගස්ලන්ද එතනින් ඊට පස්සේ අපිට හම්බ වෙනවා සේලගම. සේලගම කියන තැනින් වමට තමයි පාර තියෙන්නේ. සේලගම තියෙන තැනට මම හිතන්නේ බස් එකේ යන්න පුළුවන්. ඊට පස්සේ වමට කෙලින් උඩට ආවා. ඊට පස්සේ තව කිලෝමීටර් 4-5ක් වගේ ගියාම අපිට හම්බ වෙනවා ටිකට් කවුන්ටර් එක. මේ වතුයායට හුලංගල ටිකට් කවුන්ටර් එක හම්බ වෙනවා. මේක ලෝකල් ටිකට් එකක් වෙන්නේ රුපියල් 100යි එක්කෙනෙක්ට. අපි දෙන්නට 200ක් තමයි ගත්තේ.
කෑම්ප් කරන්න පුළුවන් තැනක්, හරි ලස්සන තැනක්. කෑම්පින් වලට පර්මිෂන් උයි ටිකට් එක මීට වඩා ගණන් වැඩි. කෑම්පින් කරන්නත් එන්න පුළුවන්. ඇවිල්ලා හුලංගලෙන් පර්මිෂන් එක අරගෙන ඕගොල්ලන්ට ටිකට්ස් උත් අරගෙන යන්න පුළුවන් ඉහළට. මෙතෙන්ට එනකොට 11 විතර වෙලා සාමාන්‍යයෙන් අපේ ඩෙස්ටිනේෂන් එකට අපිට තිබුණේ පැය 2ක වගේ කාලයක් මැප් එකේ. හැබැයි අපේ අතරමැද තිබුණ වැඩ කීපයක් හින්දා අපි පොඩ්ඩක් පරක්කු වුණා. ඉතින් කොහොමද පැය 3ක් වගේ ගියා අපිට. ඇත්තටම මෙතෙන්ට එනකොට හොඳටම අවුවයි. හැබැයි මේ පරිසරය මාර කූල්. ඇත්තටම මේ තියෙන්නේ ලොකු තේ වැත්තක් මැදින් තමයි මේ කන්ද මුදුනටම යන්න තියෙන්නේ. හරිම සීතල පැත්තක්. හරිම සීතලයි. ඇත්තටම මේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ මෙහෙමද කියලාත් හිතෙනවා. එච්චරට ඒක S2කට කාම් හරි සීතලයි, කූල්. ඊට පස්සේ දැන් අපි මේ යන්නේ අවුවේ. ඇත්තටම මේ අපිට මේ view එක හොඳටම ලස්සනටම දකින්න පුළුවන්. ගොඩක් හැන්දෑවේ evening view එකකුයි morning view එකකුයි මම හිතන්නේ. ඒ මේ වෙලාවේ මේ සෝබා දහම මේ පරිසරය මා ලස්සනයි.
වගේ තමයි හයික් එක තියෙන්නේ. බයික් එකක යන්නත් පුළුවන්. වාහනයක යන්නත් පුළුවන්. හැබැයි ඉතින් ඇත්තටම වාහනයට බයික් එකට හොඳ අපේ කකුල් දෙකෙන් යන එක තමයි. මොකද මේ පාරේ ඩ්‍රයිව් කරන්න ටිකක් අමාරුයි. ඒ වගේම වාහනයටත් හොඳ නැහැ. හැබැයි ඉතින් යන්න පුළුවන්. අපි දෙන්න නම් අපේ කකුල් දෙකෙන් තමයි උඩට ගියේ. මේ වෙලාවේ හැටියට කකුල් දෙකෙන් යනවට වඩා බයික් යන එක හොඳ වෙන්නත් පුළුවන් අවුවයි මහන්සිය හින්දා. හැබැයි කකුල් දෙකෙන් යනකොට ඇත්තටම ඒකත් වෙනම විනෝදයක්. ගොඩ දිනක් උඩට බයික් වල ගිහිල්ලත් තිබුණා. අපි එද්දෙත් පල්ලෙහාට එහෙම ආවා. ඉතින් මම දැන් ඇත්තටම කෙරවල උඩටම ලං වෙලා අපි ඉන්නේ. සැනසෙන්නම් නුඹ ළඟ නම් හැම මොහොතෙම හඳුනා ගන්නට ජීවිතයම සරලයි නම් නුඹ හා ගෙවන කාලය සෙනෙහස විඳ ඉපිරෙයි සිත සැනසෙන්නම් මේ අපේ රට ශ්‍රී ලංකාව. අපි ලංකාවේ ඉඳලත් ලංකාවෙම ගියපු නැති තැන් ගොඩක් තියෙනවා. ඉතින් අපි මේ ලංකාව ඇතුලේ තියෙන මේ ලස්සන තැනුත් අනිවාර්යෙන් බලන්න ඕනේ. දකින්න ඕනේ. ඇස් දෙකෙන් දකින්න ඕනේ. ඇත්තටම මේක තමයි ජීවිතේ සතුටු වෙන්න පුළුවන් ලොකුම දේ.
බෝට් එකට 200ක් ගියා. ඇත්තටම මේ ගමනටම අපිට ගියේ රුපියල් 1700ක් විතර. අපිට අමතක වෙලා වගේ ගියා. ඒකේ මේ ගමනට නෙමෙයි අපේ පෞද්ගලික වැඩ වගේකට. ඉතින් අපි ඉස්සරහටත් මේ වගේ පුංචි පුංචි ගමන් යනවා. ඒ දේවල් මගෙත් එක්ක ඕගොල්ලන්ටත් විඳින්න. මාව subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන පුංචි bell icon එකත් click කරන්න. මේ Diary of Shalu